ආයිබෝවන් ඔයාලා හැමෝටම. මම අද මුරුංගා කොළ දාලා කොස් කූරු ගෑවා. ඔන්න බලන්නකෝ මම ඒක හදපු හැටි. මේ තියෙන්නේ පැහිලා නැති කොස් මදළු ටිකක්. බීලූණු, නයි මිරිස්, සුදු ලූණු, එනසාල් කරාමු නැටි, පොල්, මුරුංගා කොළ තමයි මේක හදන්න ඕනි වෙන්නේ. මුලින්ම මම භාජනයක් අරගෙන ඒකට කොස් ඇටි ටික එකතු කරනවා. ඊළඟට ඒවා තැම්බෙන්න අවශ්‍ය පමණ වතුරක් දාලා ලුණු ටිකකුත් දානවා. ඊට පස්සේ ඊනිවට කපාගත්ත කොස් ටිකත් එකතු කරනවා. දැන් මේක හොඳට වහලා තැම්බෙන්න ලිපේ තියනවා. දැන් මේක ටිකක් වෙලා තැම්බුණාට පස්සේ හොඳට කලවම් කරගන්නවා. දැන් මේ කොස් ටික තැම්බිලා ඇති. මම මේ එකතු කරන්නේ සුදු ලූණු, නයි මිරිස්, බීලූණු, එනසාල් කරාමු නැටි, ඒ ටිකට කහ ටිකක් දාලා තලාගත්ත පොල් ටික. ආයෙත් ටිකක් වෙලා වහලා තියෙනවා. ඊළඟට ලිප ඕෆ් කරලා මුරුංගා කොළ ටිකක් දාලා මේ සේරම හොඳට කලවම් කරගන්නවා. ඔයාලත් මේ විදිහට කොස් කූරු ගාලා බලන්න. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා ඔයාලගේ අදහසක් පහලින් ලියන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි.